මොනා කරන්නේ? ඔර පොළතුරු සුවඳ හොට් වෙනවා. මොන මනුස්සයෝ තඹන්නේ? අවුරුද්දට අවුරුද්දට ලැහැත් වෙනවා කෑ ගහන්න එපා. දැන්ම බීම හදලා තියලා හරියනවද පල් වෙනවනේ මනුස්සයෝ. තව දවස් කීයක් තියෙනවද පිස්සු? කෑ ගහන්න එපා යෝධිය, මේ අවුරුද්දට මේ වෙන බීමක් හදන්නේ. මොන බීමද වෙන බීම? මේක මේ වෙන රස බීම මේ පාර ෂුවර් නෑ. මොකද මේ පාර මේ තෙල් අනම් මනම් කේස් එකේ ඉඳ අර කොරෝනා කාලේ වගේ වෙනවා. ඒ හින්දා තමයි මේ කලින් තියාම ලැහැත් වෙන්නේ. මේ බට ගහගෙන දැන්ම බීම හදලා වැඩක් නෑ පල් වෙනවා. බීම නෙමෙයි මේ හදන්නේ. දැන් තෙල් ගණන් ගිහිලා තියෙන්නේ. ඊට පස්සේ බඩු ටික සේරම ගණන් යනවා. ඊට පස්සේ අඩියක් ගහන්නේ කොහොමද මං? අඩියක් ගහන්න පඩියක් නැති වෙනවා. තේරුම් ගන්න. මොනවද මේ ෂොපින් එකේ? ඒ මේකේ මේ මොනවා පුරවලා තියෙන්නේ ඊයා? චූ ගඳ වගේත් එනවා. ඇයි මොකද කෑ ගහන්නේ මොකද? මොනවද මේ මේකේ ගඳ? ඈ? මොනවද මේ ඊයා? මේක? ඔව් චූ ගඳ වගේත් එනවා. චූ ගඳ ආවට එහෙම අවුලක් නෑ ඕකේ. මොනවද ඒ? නේද? ඔව්. අප්පල්ලෙන් වහලා තිබිලා අප්පල්ලෙත් ගඳ ඇති. අප්පල්ලේ ගඳ වගේ ඇයි මෙව්වගේ මේ තියෙන ගණන්? මෙව්වා මේ අර මේ මේකෙන් ගන්න කියපුවාම අර මේ රජයේ වගෙන් ගන්න කියපුවාම එන ගණන් ඔව්. මේක ගඳයි. බලන ඉඹලා බලන්න ටික. නෑ නෑ ඊ ගඳයි දැන් අරක්කු ගඳ නැද්ද? ගඳයි නේ? ඉතින් ඔව් මොනවද? මෙව්වත් එව්වා තමා. දැන් මේක ඇවිල්ලා එහෙන් ගත්තාම 2000යි. මේ රුපියල් 600 නේ ගත්තේ. දැන් මෙතන කොච්චරද? මේක භාගයක්. භාගෙ 2000යි නෑ. ඒතර මේක කීයද? ඕක 600. 600ට පාඩු නෑ නේ. පාඩු නෑ පාඩු නෑ මේක හොඳයිද දන්නේ නෑ හැබැයි. භාගයක් තියෙයිද දන්නේ නෑ. ගන්නවා බලන්න භාගයක් ගන්න. මේක දාලා බලන්නකෝ. ඈ? දාලා බලන්න භාගයක් තියෙනවද කියලා අපරාධ නැත්තම්. ගඳ වුණත් කමක් නෑ 600යි නේ. තියෙනවා නම් 600යි නම් අය අවුලක් නෑ. ඒක 600ට පාඩු නෑ. පාඩු නෑ පාඩු නෑ. පොඩ්ඩක්වත් පාඩු නෑ. දැන් මේ භාගයක්ම කීයක් වෙනවද කියන්නකෝ? භාගයක් 2000න් දෙන්නකෝ. ඈ? භාගයක් 2000යි දෙන්නකෝ. ඇයි මොනව කරන්නද ඔක? දෙන්නකෝ අරන් තියන්න. දෙන්නකෝ ඔය බොන්න. Jadi, dua rupiah. Hello, dua hindi. තාත්තා මොකද කරන්නේ? මම මේ ඊශ්‍රායල් යන්න යන්නේ. ඕක මං ඉවර වුණා. මගෙන් ඉවර වුණා මේ තව තියෙන්න ඕනේ තරම්. මේක පත්තු කරන්න. අම්මා මෙන් තාත්තා ඊශ්‍රායල් යන්න හදන්නේ. අය අම්මට කියනවා. කොහෙද යනවා කියලා කියන්නේ? ඊශ්‍රායලේ. මම දාලා? මේක මේ ගනි කොල්ල පත්තු මං දාලා කොහෙ යන්නද මාත් එක්කයි යනවා පත්තු කරන මේක. ආ එහෙනම් දෙන්නම ගිහින් ඉන්න ඈ. ඇයි අය නාගන්නේ? රෙදි ටික ගේන්න යන ටවුම ඉක්මන් කරන්න. ඕක නම් ඔබ රෙදි ගේන්න යන්න මට සල්ලි නෑ. සල්ලි නෑ කියලා බෑ අර තියෙන එකෙන් හරි ගේන්න ඉක්මන් කරන්න. ආ තමුසෙට දැන් රෙදි ගේන්න සල්ලි නෑ කියලා. මෙව්වා ගෙනල්ලා හංග ගන්න සල්ලි කොහෙන්ද? මොනවද? මෙව්වා මේ. මේ. ඒ ඕකත් එක්ක සෙල්ලම් නෑ. මේකත් එක්ක සෙල්ලම් කරන්න කලින් මං පොලේ ගහන්න කලින් රෙදි ගේන්න. අය ඕකයි මේ රෙදි අතර මොකද? එතන රෙදි ගේන්න සල්ලි නෑ කිව්වේ මෙව්වා ගෙනත් හොරෙන් තියාන. ඕක තියන්න. මේක පොලේ ගහන්න කලින් යන්න. යයි යයි රෙදි ගේන්න යන්න. නෑ කිව්වේ නෑ.